K7 Eats. අපි අද ජෙලි පුඩින් එකක් සාදා ගන්න අයුරු බලමු. මේ සඳහා මම අරන් තියෙනවා ජෙලි පැකට් එකක් ග්‍රෑම් 100ක, කිරි අඩු කෝප්ප දෙකක් අරන් තියෙනවා, ජෙලටින් මේස හැඳි එකක් සහ සීනි ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. හොඳින් උතුරවාගත් වතුර අඩු කෝප්ප දෙකක් ජෙලියකට දාලා හොඳින් දිය කරගන්න. මේ ආකාරයට හොඳින් දිය කරගෙන ජෙලියක නිවෙන්න තියන්න ඕනේ. ජෙලියක හොඳින් නිවුණට පස්සේ ශීතකරණයේ පහත කොටසේ මේ දමන්න. ජෙලි ටික මිදෙන තුරු අපි කිරි මිශ්‍රණය සාදා ගමු. මේ සඳහා මම සීනි ටික භාජනයකට දාලා ඒකට කිරි ටිකත් එකතු කරලා මද රස්නෙන් උතුරව ගන්නවා. කිරි ටික හොඳින් පත්තකින් කූරු ගාමින් තමයි උතුරව ගන්න ඕනේ. කිරි ටික හොඳින් උතුරගෙන එනකොට ජෙලටින් ටික දමා ගන්න. ජෙලටින් ටික දිය වෙන තුරු මේ ආකාරයට හැඳි ගාමින් පැටි නොගැස්සෙනසේ සකස් කර ගන්න. ඊට පසු මෙය ලිපෙන් බා නිවෙන්න තබන්න. කිරි මිශ්‍රණය හොඳින් නිවෙන්න ඕනි. සීතකරණයේ තිබූ ජෙලි මිශ්‍රණයගෙන මේ ආකාරයට පොඩිවට කොටු කපා ගන්න. දැන් මෙම ජෙලි කොටස් මේ ආකාරයට කප්ස් වලට දමා ගන්න. කප් එකකින් කාලක් පමණ වනතුරු ජෙලි කොටස් දමා ගන්න. කිරි මිශ්‍රණය හොඳින් නිවිලා තියෙන්න ඕනි. මේ වෙනකොට එය මේ ආකාරයට ජෙලි මතට දමා ගන්න. ජෙලි කොටස් වැසෙන තුරු කිරි දමා ගන්න. දැන් විනාඩි 15ක් 20ක් පමණ නැවත සීතකරණයේ තබා ආහාරයට ගන්න.